ඔයාටත් විනාඩි 2න් 3න් ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් වෙන්න ඕන නම් AI පාවිච්චි කරලා මං මේ කියා දෙන දේ කරලා බලන්න. අපි බලමු කොහොමද AI වලින් මැණික් හදන්නේ කියලා. Oh my God. මුලින්ම ළමයි Google එකට යන්නකෝ ඉතින්. ගිහිල්ලා Gemini කියලා ටයිප් කරන්නකෝ. ඊට පස්සේ මෙන්න මේ Google Gemini කියලා ලින්ක් එකක් එනවනේ, අන්න ඕක ක්ලික් කරන්නකෝ. AI පාවිච්චි කරද්දී මොලේ හදාගන්නවද මොලේ අල කරගන්නවද කියන එක තමන් මත තියෙන දෙයක්. හරි. මම මේ දේ කියා දුන්නා අය, හිතපන් මම මේ සල්ලි හොයනවා පැලෙන්න කියලා. හරිද? මේ මුදල් අරමුණු කරගෙන විතරක් දෙයක් කරනව නේද? අන්න එහෙනම් ඉතින් ටික කාලයක් යද්දි sorry.com වේවි. ඒ කියන්නේ ඔයාගේ අප්ඩේට් වීම කියන එක නැති වුණොත් කෙලවෙන එක කෙලවෙනවා මේ. හරි. දැන් තව චුට්ටක් මම වෙනස් කරලා පෙන්නන්නම්. දැන් මං කිව්වා I need to use education jungle theme කියලා. හරිද? ඒකෙම තමයි ඒ මේ එකෙම තමයි ඔයාට ඕන නම් ආයෙ අලුතෙන් එකක් අරගෙන කරන්නත් පුළුවන්. ඉතින් ඔය විදිහට ලෝඩින් යනවා banana pro කියලා ඒවි. හරිම සෝයි. දැක්කද? චූටිම චූටි දෙයක් කීමෙන් ඔයාට ගොඩක් දේවල් කරගත හැකිය යන්න මේකෙන් තේරුම් ගත හැකිය. ඉතින් මෙන්න.